සියදිවි නසා ගැනීම ගැන තමයි මේ කතා වෙන්නේ. මේ ඔබතුමා මේ දර්ශනයට ආපු ගැන අහන්නේ. ඔව්. ඊයේ සියදිවි නසා ගැනීමක් ගැන වාර්තා වෙනවා. ඔය සියදිවි නසා ගැනීම හෝ ඒ ඒ ඒ සිදුවීම් පිළිබඳව පරීක්ෂණ කරමින් පවතිනවා. පරීක්ෂණ වාර්තා අනුව තමයි කියන්නේ මොකද්ද කියන්නේ කියන එක. ඒ නිසා මට ඒ ගැන සම්පූර්ණ වාර්තාවක් මේ වෙලාවේ නෑ. නමුත් පොලිසිය කරුණු ඉදිරිපත් කරાવી අධිකරණයට කරුණු සඳහා පවතින කියලා. දැන් ඉදිරියේදී මෙවැනි දේවල් වැළකෙයිද නැත්නම් මේවා දේශපාලනය හා සම්බන්ධද? ඒක හරියට මට කියන්නට බැහැ. එක එක දැන් මගේ ප්‍රවෘත්ති වල එක එක දේවල් ගියාට අපි හරියටම තොරතුරු හොයාගන්න ඕන මොකද්ද ඒකට ප්‍රධාන සිදුවීම. සාමාන්‍ය සිදුවීමක් හැටියටද සලකන්නේ? නෑ, ඒක මම හිතන්නේ තවමත් කියන්න තරම් තොරතුරු ප්‍රමාණයක් මගේ අතේ නෑ. විපක්ෂය දිගින් දිගටම කියන්නේ මේ ජාලාවක් කියලා. කියන්නේ එක දිගටම සියදිවි නසා ගැනීම සිදු වෙනවා කියලා මේ රජය යටතේ. කොහොමත් සියදිවි නසා ගැනීම එක කාලෙක අපේ රටේ වැඩිම වෙලා තිබුණා. දැන් අර සමහර පරීක්ෂණ වලට සම්බන්ධ අය පහුගිය කාලෙදී සියදිවි නසා ගැනීමේ සිදුවීම් කිහිපයක් වාර්තා වුණා. කෙසේ නමුත් ඒවායේ සිදුවීම් පසුබිම මොකද්ද කියන එක විමර්ශකයන් විසින්ම තමයි කරුණු වාර්තා කරන්න ඕනේ. හරි.